සුබ දවසක් ඔබට. අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා අපේ QuickBook Accounting Software training එක පිළිබඳව සම්පූර්ණ විස්තරයක් ලබලා දෙන්න. මේ කෝස් එක අපි ඔයාලට ඉදිරිපත් කරලා තියෙන්නේ සම්පූර්ණ ප්‍රී රෙකෝඩඩ් වීඩියෝ පාඩම් මාලාවක් විදිහට. කෝස් එක විනාඩි 10 15 අතර කෙටි වීඩියෝස් විදිහට ඔයාට හැම ලෙසන් එකක්ම අපි අන්තර්ගත කරලා තියෙනවා. දැනටත් ලෙසන්ස් අප්ඩේට් වෙමින් යනවා. QuickBook Accounting software එකත් එක්ක වැඩ කරන්න ඔයාට අවශ්‍ය සම්පූර්ණ දැනුම ලබලා දෙන්න පුළුවන් විදිහට සියලුම දේවල් සියලුම කරුණු අපි මේ රෙකෝඩින් විදිහට ඔයාට අන්තර්ගත කරලා තියෙනවා. මේ software එකේ අපි තියෙන හැම ෆන්ක්ෂන් එකක්ම ඒවා පාවිච්චි කරන විදිය එකින් එක ඔයාට විස්තර කරලා තියෙනවා. එතකොට මේ කෝස් එකට ඔයා ජොයින් වෙනකොට ඔයාට අපි මේ software එක ෆ්‍රී ඔයාගේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරලා දෙනවා ට්‍රේනින් එකට ජොයින් වුණාට පස්සේ. එතකොට ඔයාට පුළුවන් අපේ රෙකෝඩින් කරලා තියෙන වීඩියෝස් ස්ටඩි කරන ගමන් ඔයාට අපි දෙන සොෆ්ට්වෙයාර් එක වැඩ කරලා ඔයාට ප්‍රැක්ටිස් වෙන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ ඇරේන්ජ්මන්ට් එක කරලා තියෙන්නේ. අපි මේ කෝස් එකේදී ඔයාට ඇසයින්මන්ට්ස් ලබලා දෙනවා. ප්‍රැක්ටිකලි ඔයාට පුළුවන් ඒ රෙකෝඩින් බලලා ඒ ඇසයින්මන්ට්ස් එක වැඩ කරන්න. ඇසයින්මන්ට්ස් ටික සම්පූර්ණයෙන්ම සබ්මිට් කරාට පස්සේ අපි ඔයාට ට්‍රේනින් සර්ටිෆිකේට් එකක් ඉෂු කරනවා අපේ CNET Business Solution කියන ආයතනයෙන් ඔයාට QuickBook පිළිබඳව මේ ඇකවුන්ටිං සොෆ්ට්වෙයාර් එකත් එක්ක වැඩ කරන්න පුහුණුව තියෙනවා කියලා අපි ඔයාට සර්ටිෆිකේට් එක ඉෂු කරනවා. සොෆ්ට්වෙයාර් එක ගැන කිව්වොත් අපි ඔයාට දෙන්නේ, කියන්නේ අපි ඔයාට දෙන්නේ මාසෙකින් වගේ එක්ස්පයර් වෙන ට්‍රයල් වර්ෂන් එකක් නෙමෙයි, අපි ෆුල් වර්ෂන් එකක් ඔයාට දෙන්නේ. එතකොට අපි ඒක ඇක්ටිවේෂන් කී එකෙන් ඇක්ටිව් කරලා දෙනවා ඔයාගේ කම්පියුටරේ ඔයා කෝස් එකට ජොයින් වුණාට පස්සේ. එතකොට ඔයාට කෝස් එකෙන් පස්සෙත් මේ සොෆ්ට්වෙයාර් එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. ඔයා වැඩ කරගෙන යනකොට ඔයාට ප්‍රශ්න තියෙනවා නම් අපි ඔයාව WhatsApp group එකට ජොයින් කරනවා. ඒ WhatsApp group එක හරහා ඔයාට මැසේජ් එකක් දාන්න පුළුවන්. අපි ඔයාට මේ CNET online school එකේ දෙන user account එක ඒකත් අපි අන්ලිමිටඩ් ඔයාට ඇක්සස් කරන්න පුළුවන්. ඒකත් අපි ලිමිට් කරලා නෑ. ඉස්සරහට ඔයා ප්‍රැක්ටිකලි වැඩ කරගෙන යන වෙලාවටත් ඔයාට මොකක් හරි ඩවුට් එකක් ආවොත් ඔයාට ඊට අදාළ සෙක්ෂන් එක ලෙසන් එක මෙතනින් සිලෙක්ට් කරලා ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඔයාට ඒ අවශ්‍ය දැනුම අවශ්‍ය දේවල් මතක් කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි අපි ඇරේන්ජ් කරලා තියෙන්නේ. කෝස් ෆී එක ගැන කියලා කිව්වොත් වන් ටයිම් පේමන්ට් එකක් තියෙන්නේ 6000 කෝස් ෆී එකක් තියෙනවා. ඔයාට ෆ්‍රී ලෙසන්ස් තියෙනවා. ඔයාට ඒ ටික බලන්න පුළුවන් කෝස් එකට ජොයින් වෙන කලින්. ඊට පස්සේ ඔයාට කෝස් එකට ජොයින් වුණාට පස්සේ සියලුම ලෙසන්ස් ටිකට ඔයාට ඇක්සස් හම්බ වෙනවා ඔටෝමැටිකලි. ඔයා ඔන්ලයින් පර්චේස් කරනවා නම් ඔයාට CNET online school website එක හරහා ඇවිල්ලා ඔන්ලයින් කාඩ් පේමන්ට් එකකින් පර්චේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් පේමන්ට් එක අපේ බැංක් ඇකවුන්ට් එකට ඩිපොසිට් කරලා අපිට ස්ලිප් එක එවලා ඔයාගේ ස්ටුඩන්ට් ඇකවුන්ට් එක ඇක්ටිවේට් කරගන්න. එතකොට ඔයා කෝස් එකට පේමන්ට් කරලා ජොයින් වුණාට පස්සේ අපි ඔයාට කතා කරලා ඔයාගේ සොෆ්ට්වෙයාර් එක කම්පියුටරේ ඉන්ස්ටෝල් කරලා දෙනවා. එතකොට ඔයාට පුළුවන් දිගටම ඔයාගේ ටයිම් එක තියෙන වෙලාවට මේ කෝස් එකත් එක්ක වැඩ කරගෙන යන්න. විශේෂයෙන්ම ඔයාට මේ හම්බෙන සොෆ්ට්වෙයාර් එක මේ කෝස් එකේදී මේ සොෆ්ට්වෙයාර් එක ඔයාට මං හිතනවා වෙනත් කෝස් එකකදී ඔයාට මේ ඇක්ටිව් කරලා, ඒ කියන්නේ ලයිසන් වර්ෂන් එකක් ඔයාට හම්බෙයි කියලා අපි හිතන්නේ නෑ. මොකද මේ සොෆ්ට්වෙයාර් වල තියෙන මිල අධික බව නිසා ඔයාට හැම කෝස් එකක් කරන්න කොහෙට හරි ජොයින් වුණාට පස්සේ ගොඩක් වෙලාවට ඔයාට එක්ක ට්‍රයල් වර්ෂන් එකම නැත්නම් ඔන්ලයින් වර්ෂන් එක තමයි වැඩ කරන්න වෙන්නේ. නමුත් ඔයාට අපි මේ කෝස් එකට ජොයින් වුණොත් අනිවාර්යයෙන්ම මේ QuickBook Enterprise Solution, ඒ කියන්නේ 10 දෙනෙකුට ෂෙයා කරන් වැඩ කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එකක්. එතකොට මේ සොෆ්ට්වෙයාර් එකත් එක්ක වැඩ කරන්න සහ මේ සොෆ්ට්වෙයාර් එක ඔයාගේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒක තමයි අපේ කෝස් එකේ තියෙන විශේෂත්වය. එතකොට ඔයාට ඔයාගේ නොලෙජ් එක, ඔයා ඉගෙන ගත්ත දේ ඔයාට අමතක වෙන්නේ නෑ. ඔයාට ප්‍රැක්ටිකලි යූස් කරන්න පුළුවන්. එතකොට ඔයා ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ව්‍යාපාරයක් පවත්වාගෙන යන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් අපි මේ ෆ්‍රී දෙන සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරලා ඔයාගේ ව්‍යාපාරයේ තියෙන ගිණුම් කරන කටයුතු සිද්ධ කරගන්න. මේ කෝස් එකේ සම්පූර්ණ පිරිවැය වෙන්නේ ඔබට රුපියල් 6000ක් විතරයි. ඒක නිසා මේ අවස්ථාව මග අරගන්න නැතුව දැම්මම ඔයාගේ විස්තර ටික අපිට Google Form එකෙන් ලබලා දෙන්න. අපේ නියෝජ්‍ය මහත්තයා ඔයා හා සම්බන්ධ වෙලා ඔයාට අවශ්‍ය උපදෙස් ලබා දේවි මේ කෝස් එක මිලදී ගැනීම පිළිබඳව. Thank you. Thank you.